ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩක් ආදරෙන් මගේ channel එකට ඔයාලව පිළිගන්නවා. ඉතින් අද අපි මම අරගෙන ආවා ඔයාලට අලටොපි රෙසිපි එකක්. ඉතින් අලටොපි හදන්න හරි ලේසි. වැරදුනොත් හදාගන්න විදිහත් මම channel එකේ අන්තිමට කියලා තියෙනවා. ඉතින් ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැතුව හදාගන්න පුළුවන්. හරි පහසෙන් හදන්නත් පුළුවන්. ගොඩක් කලවන අවශ්‍ය වෙන්නේ නැහැ. අපි යමු නේද කොහොමද හදන්නේ කියලා බලන්න. ඒ යන ගමන් මගේ channel එකට like කරලා subscribe කරගෙන යමු නේද කොහොමද හදන්නේ කියලා බලන්න. එන්න කියන්නේ. දැන් මේ අලටොපි එක හදන්නේ මම මෙතන අල ග්‍රෑම් 500ක් අරගත්තා. අල ග්‍රෑම් 500 අරගෙන පොතු ඉවත් කරලා හොඳට සෝදලා සුද්ධ කරලා ඉවරලා මේ වතුරටමයි දැම්මේ කහට පිපෙන නිසා. දැන් මේ කහට පිපෙන නිසා වතුරට දාලා මේකෙන් අයින් කරලා අපි වාෂ්පයෙන් මේ අල ටික තඹගමු. අල ටික තඹලා අරගෙන අපි බලමු කොහොමද හදන්නේ කියලා අලටොපි එක. දැන් මම වාෂ්පයෙන් තඹ ගන්නයි යන්නේ. දැන් අලටොපි හදන්න මම මෙතන අල ගත්ත ග්‍රෑම් 500ක්. ඊට පස්සේ මෙතන ගත්ත සීනි ග්‍රෑම් 600ක්. ඊට පස්සේ මම ගත්ත මෙතන කලරින් බින්දු දෙකක් දාගන්න ඕනේ yellow කලර් එක. ඊට පස්සේ මෙතන වැනිලා ගත්තා. වැනිලා නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් කරදමුන් ගැට දෙක තුනක් තලලා දාගන්න. ලුණු පොඩ්ඩක් ඕනේ. ඒ ටික විතරයි අවශ්‍ය. දැන් අපි අල ටික පොඩ්ඩක් පොඩි කරගමු. දැන් අල ටික මෙන්න මේ ගන්න පොඩි කරගත්තා. ඔයගොල්ලෝ පොඩ්ඩක් මේකේ අර පොත්ත අර අලවල පොත්ත හයියට වගේ තියෙනවද දන්නේ නැහැ. එහෙම තියෙනවා නම් ඒ ලොකු කෑලි අයින් කරගන්න. ඝනකමට තියෙනවා ඒක දිය වෙන්නෙත් නැහැ මේ සීනි එක කවලම් කරාට. දැන් අපි මෙන්න මේ ගන්නට පොඩි කරගෙන මේකට සීනි ටික මෙහෙම දාලා පොඩ්ඩක් කවලම් කරගමු අපි. මේකට වතුර මුකුත් එකතු කරන්නේ නැහැ. වතුර එකතු කරන්නේ නැතුව තමයි කවලම් කරගන්න ඕනේ. දිය ගතිය යනවා නිකම්ම අලවල තියෙන තෙත ගතිය යනවා නිකම්ම සීනි වල දිය වෙනවා සීනි ටික. ඒ නිසා වතුර පොඩ්ඩක්වත් එකතු කරන්න එපා. දැන් ඔයාලට පේනවද මම සීනි ටිකයි අල ටිකයි මෙතන එකතු කරගත්තානේ. මේ දැන් මේකේ මේ අලවල තියෙන තෙත ගතිය මේ සීනි ටික දිය වෙනවා. මේ පේනව නේද? මෙන්න මෙහෙම සීනි ටික දිය වුණාන් පස්සේ ඔයගොල්ලන්ට මේකට දැම්මම අපිට ලුණු ටිකක් දාගන්න පුළුවන්. ලුණු තේ හැඳි කාලක් වගේ එකතු කරගමු. එතකොට ආපහු ලුණු දාන්න අවශ්‍ය නැහැ. දැන් කරදමුංගකට තියෙනවා නම් ඒකත් මේ වෙලාවේ එකතු කරගත්තට කමක් නැහැ. නැත්තම් ලිපේ තියෙද්දි එකතු කරන්න පුළුවන් අපිට වැනිලා ටිකයි. ඒ ටික තමයි දැන් එකතු කරගන්න තියෙන්නේ. දැන් මෙහෙම මේ කවලම් කරලා අපි ලිපේ තියාගමු මේක. දැන් ඔයගොල්ලෝ මෙන්න මේ වෙලාවේ තැටියක් බටර් ගාලා ලෑස්ති කරගන්න ඕනේ. මොකද අපිට මේක හරියට පදම ආන් පස්සේ ඒව ලෑස්ති කරගන්න වෙලාවක් නැහැ. ඒ නිසා දැම්ම මේක ලිපේ තියන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන් බටර් ගාලා තැටියක් ලෑස්ති කරගන්න. මම තැටියක් ලෑස්ති කරගත්තා. නැත්තම් ඔයගොල්ලන්ට මේක කපා ගන්න සෙට් කර උනන් පස්සේ කපා ගන්න අමාරුයි. ඒ නිසා දැම්ම බටර් ගාලා තැටියක් ලෑස්ති කරගන්න. දැන් අපි මේක ලිපේ තියාගමු. ඇතිලියකට දාලා. දැන් අපි මෙහෙම ඇතිලියට එකතු කරලා ලිප ඕන් කරගමු. සාමාන්‍ය ගින්දරේ තියාගන්න ඕනේ. දැන් මේ මම වතුර කිසිම දෙයක් එකතු කරේ නැහැ. වතුර එකතු කරන්න අවශ්‍ය නැහැ. වතුර එකතු කරොත් දිය ගතිය වැඩි වෙනවා. මේ බලන්න පේනවනේ සීනි ටික දිය වෙනකොට වතුර ගතිය ඇවිල්ලා තියෙන හැටි. ඔයාලට කරදමුං වල ටිකක් තලලා මේ විදිහට අර පොත්ත අයින් කරලා එකතු කරගන්න පුළුවන්. මේ වෙලාවෙ වුණත් එකතු කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ මේක හැඳි ගාගමු. ගින්දර පොඩ්ඩක් අඩු කරලා තියාගන්න ඕනේ. දැන් පොඩ්ඩක් අතට හයි එක තියෙනවා. ඒ කියන්නේ දැන් මේක ටිකක් හයි වේගෙන වගේ ඉන්නේ. දැන් මේ වෙලාවේ අපි මේකට එකතු කරගමුද වැනිලා ටික. වැනිලා ටිකක් එකතු කරලා කලරින් ටිකත් එකතු කරලා හැඳි ගාගමු. මේ වැනිලා ඔයගොල්ලන් කරදමුංගු තියනවා නම් වැනිලා අවශ්‍ය නැහැ. ඊට පස්සේ මම මේකට කලරින් ටිකත් එකතු කරගන්නවා. එතකොට ලේසි අපිට ආයෙ මග ඇරෙන්නේ නැහනේ. මේ එකතු කරේ yellow color එක. දැන් මේක තාම අපේ පදම ඇවිල්ලා නැහැ. දැන් හයි වේගෙන එන්නේ. ඒ වුණාට පදම ඇවිල්ලා නැහැ. මේක හොඳට එක ගුටියකට එනකන් අපි හැඳි ගා ගන්න ඕනේ. නැත්තම් කෑලි කපන්න අමාරුයි දියාරුවට දාගත්තන් පස්සේ. ඒ නිසා එක ගුටියට එනකන් අපි හැඳි ගා ගමු. දැන් ඔයාලට පේනවද? දැන් පොඩ්ඩක් හයි වේගෙන එන්නේ. ඔයාලට පේනවද දැන් මිශ්‍රණේ දැන් ඝන වෙලා තියෙන්නේ. තව එක ගුටියට එනකන් අපි හැඳ ගා ගන්න ඕනේ. නැත්තම් කෑලි හයි වෙන්නේ නැහැ. ඒකයි.
මේ හැමතැනම ගෑවිලා වගේ තියෙන දැන් මේක එක ගුටියට ගන්න ඕනේ. එක ගුටියට ආපු ගමන් අපිට මේක මේ තුනී කරගන්න පුළුවනි. දැන් අර එකතු කරලා ගන්න පුළුවන් මේ පේනව නේද ඔයාලට මේ එකතු කරලා ගන්න පුළුවන් මේ මේ ගුටියට වගේ එනවා පේනව නේද ඒක තව පොඩ්ඩෙන් අපි බාලා ගමු ගුටියට එකට එනවා නම් ඒක තමයි පදම මේ පේනව නේද ඔයගලන්ට මේ මෙන්න මෙහෙම එන්න ඕනේ මේ පේනව නේද මෙන්න මෙහෙම ආවන් පස්සේ එකට එකතු වෙනවනේ මේ වටේම නැතුව නේද ඔක්කොම එකතු වෙනවා මේ පේනව නේද ඔයගලන්ට ඒක ගුටියකට වගේ එනවා අන්න එහෙම ආහම මේක බා ගන්න ඕනේ අපි දැන් පේනව නේද ඔයාලට මම අල ටික මෙන්න මේ වගේ තුනී කරගත්තා දැන් මේක ටිකක් වෙලා තියලා අපි කපා ගමු දැන්ම කපන්න බෑ තාම මෙලකයි වගේ පොඩි වෙලාවක් විනාඩි 10ක් විතර තියලා කපා ගමු ඉතින් මේ තමයි මම රසට හදාගත්තු අලටොපීක ඔයාලා try කරලා බලන්න හරිම පහසුයි හදන්න. ඉතින් හදන්න පහසුයි කිව්වට දැන් වරදින කට්ටිය ඉන්නවනේ මේවා හරි බයයිනේ හදන්න ගොඩක් කට්ටිය නේද? ඉතින් ඒ බය නම් මෙහෙම කරන්න. වතුර පොඩ්ඩක් මිශ්‍ර කරන්න නැතුව අල ටික තඹ ගන්න ඕනේ. වාස්පෙන් තඹනවනම් වැඩිම හොඳයි. ඉතින් එහෙම තඹලා අරගෙන ඉවරලා ඔයාලා මේ ගොඩක් අර බෙරි වෙනකම්ම තඹ ගන්නත් එපා. එහෙම තඹ ගත්තොත් ඉතින් හැඳි ගන්න වෙන ගොඩක් වෙලා. ඊට පස්සේ ඒක පොඩි කරලා අරගෙන හොඳට පොඩි කරගන්න ඕනේ. කෑලි හිටින් නැතිනම් පොඩි කරලා සීනි ටික දාලා හොඳට කවලම් කරලා ලිපේ තියාගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ පද වෙනකන් එක ගුටියට එනකන් හැඳි ගා ගන්න ඕනේ. එහෙම හැඳි ගාලා තමයි බා ගන්න ඕනේ. එහෙම හැඳි ගාලා බාගත්තට ඔයාලට පදම ආවේ නැහැ කියලා හිතන්නකෝ. දැන් ඔයගොල්ලන්ට මේක හයිුන්නේ නැහැ කියලා හිතන්නකෝ. හයිුන්නේ නැත්තම් ආපහු ඇතිලියට දාන්න. ආපහු ඇතිලියට දාලා ආයෙ පොඩ්ඩක් කියලා හැඳි ගන්න. විනාඩි 2-3ක් හැඳි ගන්නකොට අර පදම එනවා. බය වෙන්න දෙයක් නැහැ. දැන් ඔයාලට මේක එකපාරටම හයි වුණා කියලා හිතන්නකෝ. දැන් කරගන්නම දෙයක් නැහැ නේ හයි වුණොත් නේද? කාටවත් දෙන්නත් බෑ. ඒක නිසා ඔයාලා ඒක හයි වුණා නම් ආපහු දාන්න ඇතිලියට. දාලිවලා උණු වතුර පොඩ්ඩක් දාලා පොඩ්ඩක් මෙලෙක් වෙනකන් ඉඳලා හැඳි ගන්න. ඉතින් ආයෙත් ඒ පදම ගන්න පුළුවන්. කිසිම බය වෙන්න දෙයක් නැහැ. පොඩ්ඩක්වත් බය වෙන්න දෙයක් නැහැ. හදාගන්න හරි පහසුයි. ඉතින් එහෙම try කරලා බලන්න. try කරලා බලලා හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකට like කරන්න, subscribe කරන්නත් ඉතින් අමතක කරන්න එපා. යාළුවෝ අතරත් share කරන්න. එහෙනම් ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරන බොහොම ස්තුතියි channel එක නරඹන සියලුම දෙනාට.